හොඳයි ආයුබෝවන්, සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ රත්තරන් යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ වීඩියෝ එකේ කියලා තිබ්බ විදිහටම අඩුවට පවර් ඇම්ප් බෝඩ් ඔයගොල්ලන්ට දෙන්න තමයි. ඉතින් ඔරිජිනල් 5219 43 ට්‍රාන්සිස්ටර් දාලා හදපු පවර් ඇම්ප් බෝඩ් තමා තියෙන්නේ. ඇති තරම් ඔයගොල්ලන්ට ගන්න තියෙනවා. ඔයගොල්ලන්ට කඩෙන් පවර් ට්‍රාන්සිස්ටර් අරගෙන PCB එක අරගෙන වයර් අරගෙන ඉතුරු කෑලි ටික අරගෙන පාස්සන්න යන වියදමට වැඩිය ගොඩක් අඩුවෙන් අපි කම්ප්ලීට් කරලා චෙක් කරලා තියෙන හොඳ බෝඩ්, වැඩ කරන බෝඩ් ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් මේ හදන්න තියෙන තව 300 තියෙනවා, 600ත් හදාගෙන යන ගමන් තියෙනවා, කම්ප්ලීට් කරපුවත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට සම්පූර්ණ විස්තරය කියනවා ඉන්බොක්ස් ඇවිල්ලා විස්තර අහන්න අවශ්‍ය නැති විදිහට වීඩියෝ සම්පූර්ණ ඉඳන් මුල ඉඳන් අගට බලාගෙන ඉන්න. මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන ට්‍රාන්සිස්ටර් 10ක් එන what 600ක සුපිරිම සුපිරි ඇම්ප් එකක් චෙක් කරලා බලලා ඔක්කොම කරලා තියෙන්නේ. ඉතින් ඕක ඔයගොල්ලන්ට රුපියල් 7000කට දෙනවා. 70 70 ඩුවල් සප්ලයි දෙන්න තියෙන්නේ. ඒ කියන්නේ ට්‍රාන්ස්ෆෝමර් වෝල්ටේජ් එක නෙමෙයි, කන්ඩෙන්සර් එකෙන් කන්ඩෙන්සර් දෙකෙන් අවුට් වෙන වෝල්ටේජ් එක තමයි ඒ 70 70 කියලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් 42 43 37 වගේ ට්‍රාන්ස්ෆෝමර් එකක් ඒකට හොඳටම ඇති ඇම්පියර් 8 10 වගේ. ඉතින් මේක what 200, මේක 5200 ට්‍රාන්සිස්ටර් හතරකින් ආපු එකක්. ඉතින් මේක ඕගොල්ලන්ට රුපියල් 3000කට දෙනවා. ඉතින් ඒක 24 24 ඩුවල් සප්ලයි. ඒකේ වෝල්ටේජ් එක ගහලා තියෙන්නේ 24 24 ට්‍රාන්ස්ෆෝමර් එකකින් කන්ඩෙන්සර් එකකින් වැඩි වෙන වෝල්ටේජ් ගන්න ප්‍රශ්නයක් නෑ. 24 24 ඩුවල් සප්ලයි ට්‍රාන්ස්ෆෝමර් එකකින් ඒකට කරන්ට් එක දෙන්න ඕනේ. ඒක රුපියල් 3000කට දෙන්නම්. ඊට අමතරව අපේ වීඩියෝ එකේ තව ඔයගොල්ලන්ට පෙන්නුවා කම්ප්ලීට් කරලා නැති what 300 ක ඇම්ප් එකක් තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට රුපියල් 5000කට දෙන්නම් කම්ප්ලීට් කරලා. ඒක 30 30යි ඩුවල් සප්ලයි ට්‍රාන්ස්ෆෝමර් එකකින් තමයි දෙන්න තියෙන්නේ. ඒක ට්‍රාන්සිස්ටර් 8ක් එනවා. ඒකටත් 5219 43 තමයි දාලා හදන්නේ. ඉතින් ඒවා කරගෙන යන ගමන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඊළඟට මේ තියෙන 600 අපි හදාගෙන යන ඒවා. ඉතින් ගොඩක් තියෙනවා PCB parts ඔක්කොම ගෙනල්ලා තියෙන්නේ. ඇති වෙන්න ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකට තව ඕන වෙනවා ප්‍රී ඇම්ප් එකක්. ඉස්සරහට මම වීඩියෝ එකේ ඇතුළත් කරලා තියන්නම් ප්‍රී ඇම්ප් එකත් පොඩි වීඩියෝ ක්ලිප් එකක්. ඒකත් ඒ විදිහට බලා ගන්න. ප්‍රී ඇම්ප් එක කම්ප්ලීට් කරලා ඔරිජිනල් IC දෙකක් දාලා තියෙන්නේ. ඉතින් ඒක දෙනවා රුපියල් 1800න් ප්‍රී ඇම්ප් එක. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට සියලුම දේවල් වල මිල ගණන් කිව්වා. ආපහු ඉන්බොක්ස් ඇවිල්ලා මිල ගණන් අහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. What 600 රුපියල් 7000යි, what 200 රුපියල් 3000යි, what 300 රුපියල් 5000න් දෙනවා. ඊට පස්සේ ප්‍රී ඇම්ප් එක රුපියල් 1800යි වෙන්නේ. හරිද? ඉතින් හැම එකකටම දාලා තියෙන්නේ 5219 43 ඔරිජිනල් ට්‍රාන්සිස්ටර්. ඕගොල්ලන්ට ඔරිජිනල් ඔරිජිනල් යූස් හොඳ එක ට්‍රාන්සිස්ටර් දාලා තියෙන මේවට. ඉතින් ඕගොල්ලන්ට මම ලං කරලා වීඩියෝ එකේ පෙන්නද්දි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔයගොල්ලන්ට ඔරිජිනල් ට්‍රාන්සිස්ටර් ඇත්තටම වෙළඳ පොලේ ගොඩක් දුරට හොයාගන්න අමාරුයි. හොයාගන්න තියෙනවා. ඒ වුණාට ඔයා කඩේකට ගිහිල්ලා ඉල්ලුවොත් ගොඩක් දුරට ඔයා ෆේක් එව්වට රැවටෙනවා. ඉතින් ඔයා මේ PCB එකක් අරගෙන පාර්ට්ස් ටික අරගෙන ඔහොම ඊයන් තියලා පාස්සලා හදාගන්න ගියපුවාම ඕගොල්ලන්ට මේක වැඩ කරන මට්ටමට හදාගන්න ලොකු කාලයක් යනවා වගේම ඔරිජිනල් පාර්ට්ස් නැති නිසා ඔයගොල්ලෝ කොයි වෙලේත් අපහසුතාවයට පත් වෙනවා. ඉතින් මේවා ඔක්කොම ටික හදලා කම්ප්ලීට් කරලා තියෙන්නේ. සුපිරිම වැඩ කරනවා. ඉතින් බය වෙන්න දෙයක් නෑ. අරගෙන පාවිච්චි කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම මේක මෙහෙමයි. දැන් ගෙන්න ගන්නේ කොහොමද කියලා ගොඩක් දෙනෙක් අහයි. මේකවා ඔක්කොම ටික ඩෙලිවරි ෆ්‍රී දාලා දෙනවා. ඒ කියන්නේ ඩෙලිවරි ගාස්තුවක් ඕගොල්ලන්ට අමුතුවෙන් අය කරන්නේ නැහැ. මේවා ඩෙලිවරි නොමිලේ. හරිද? ඩෙලිවරි නොමිලේ. හැබැයි ප්‍රයිවට් කුරියර් හරහා තමයි දාන්නේ. ඒ කියන්නේ මම ඕගොල්ලන්ට දැම්ම කිව්වොත් දැන් අපි හිතමු හෙට කියන දවසේ මම ඕගොල්ලන්ට මේක දැම්ම කියලා ඕගොල්ලන්ට අනිද්දා කියන දවසේ හම්බෙනවා. ඒ තරම් ඉක්මනින් හම්බෙනවා. ඉතින් මේ විශේෂයෙන් කියන්න ඕනේ අපි මේක කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නේ නැහැ. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ හිතයි අපි හොරු කියලා. මෙහෙමනේ. මේ වගේ PCB ගෙනල්ලා පාර්ට්ස් ගෙනල්ලා හදාගෙන ඔට්ටු වෙලා පෙන්නන්න ඕනේ නෑනේ වීඩියෝ එකක් හොර වැඩක් කරනවා නම් මොකක් හරි බඩු ටිකක් ගෙනල්ලා ඔයා හිතන්න මොනවා හරි ඇම්ප් එකක් දෙකක් ගෙනල්ලා කොහෙන් හරි මේක විකුණනවා කියලා ඒක එවන්න නැතුව සල්ලි හැමෝගෙන්ම දාගෙන හොර වැඩක් කරනවා නම් ඒ විදිහට කරන්න පුළුවන්. ඉතින් මේව PCB ගෙනල්ලා පාස් ගෙන ට්‍රාන්සිස්ටර් ගෙනල්ලා ඔට්ටු වෙවි වීඩියෝ දාදා හොර වැඩ කරන්න අවශ්‍යයක් නෑනේ. ඉතින් ඕගොල්ලෝ ඊට අමතරව බලන්න අපේ YouTube channel එකට ගිහිල්ලා බලන්න අපේ වීඩියෝස් තියෙනවා 150කට වැඩිය මේ වෙනකොට අවුරුදු 3කට වැඩිය පරණයි අපේ channel එක. අපි මේ අවුරුදු 3ටම කරලා තියෙන්නේ මේ විදිහට බඩු විකුණන එක තමයි වීඩියෝ දාලා. ඉතින් ඊටත් වැඩිය තව මොකක්ද ඔයගොල්ලන්ට දෙන සහතිකය. ඉතින් ඒක තමයි ඔයගොල්ලෝ හොරෙක් සහ හොරෙක් නොවන කෙනෙක් අඳුරගන්න තියෙන එකම ක්‍රමය ඒක තමයි. ඉතින් දන්න අය දන්නවා ගොඩක් අය මේ වෙනකොට අපිත් එක්ක ගනුදෙනු කරලා තියෙනවා. ඉතින් මේක ගෙන්න ගන්න විදිහ ප්‍රයිවට් කුරියර් හරහා ගෙන්න ගන්න පුළුවන්. මේ අදාළ ගාස්තුව ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ නම ලිපිනය ෆෝන් නම්බර් එක අපේ 078 94 96 403 078. 94 96 403 WhatsApp නම්බරයට WhatsApp message එකක් විතරක් දාන්න. නෝමල් කෝල් ගන්න එපා. නෝමල් මැසේජ් දාන්න එපා. WhatsApp call ගන්න එපා. WhatsApp එකට මැසේජ් එකක් හරි වොයිස් මැසේජ් එකක් හරි දාලා අහන්න, මේවා අහන්න දෙයක් නෑ, ඇති වෙන්න තියෙනවා. මෙන්න මේකක් මට ගන්න ඕනේ. ඇම්ප් තියෙනවද කියලා අහන්න අවශ්‍යයක් නෑ. ඇම්ප් වල මිල කීයද කියලා අහන්න අවශ්‍යකුත් නෑ. සියලුම දේවල් මම වීඩියෝ එකේ කිව්වා. ඔයගොල්ලන්ට අවශ්‍ය එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්න දන්නේ නැති කෙනෙක් නම් මට what 600 amp එක, මට what 200 amp එක, මට what 300 amp එක, මට ප්‍රී ඇම්ප් එක ගන්න ඕනේ කියලා විස්තරේ කියන්න. එතකොට ඔයගොල්ලන්ගේ නම ලිපිනේ ෆෝන් නම්බර් එක අපිට දාලා තියන්න. අපේ ඇකවුන්ට් ඩීටේල්ස් ඉල්ලගෙන අපේ මුදල ඕගොල්ලෝ අපේ ගිණුමට බැර කරලා සල්ලි දැම්මා කියලා ෆොටෝ එක හරි PDF එක හරි ඒ අදාළ ෆොටෝ එක අපිට දාලා තියන්න ඕනේ සල්ලි දැම්මා කියලා. ඊට පස්සේ අපි ඔයගොල්ලන්ට ඩෙලිවරි කරලා දෙනවා. කිසිම ඩෙලිවරි ගාස්තුවක් අය කරන්නේ නෑ. ඔයගොල්ලන්ට පාර්සල් එක නිකම්ම අතට ලැබෙනවා. ඉතින් අපි මේ මං හිතන්නේ ෆ්‍රී ඩෙලිවරි කරන පළවෙනි අවස්ථාව. අපි නැත්තම් ඩෙලිවරි ගාස්තුව අරගත්තා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට උපරිම වාසියක් උපරිම සාධාරණයක් කරන්නේ. ඊගාව එක තමා ගොඩක් අය දැන් ඊගාවට එන මැසේජ් එක තමා ඉන්බොක්ස් එකට අපිට මේකේ චෙක් ඉන් වීඩියෝ එකක් එවන්න කියලා. මෙහෙමයි. චෙක් ඉන් වීඩියෝ එකක් එවලා ෆෝන් එකක රෙකෝඩ් එකකින්, ඒ කියන්නේ ෆෝන් එකකින් රෙකෝඩ් කරලානේ මං ඔයගොල්ලන්ට එවන්නේ. මේක කොච්චර චෙක් කරත් කොච්චර මොන ස්පීකර් එකට දැම්මත්. ඉතින් ෆෝන් එකේ මේ පුංචිම පුංචි මයික් එකෙන් රෙකෝඩ් වෙන එකේ ඇත්තටම බේස් වදිනකොට ජරබර ගාලා එහෙම සද්ද නේ ඇහෙන්නේ. ඒ කොලිටි එක කවදාවත් ෆෝන් එකකින් රෙකෝඩ් කරලා කොලිටි එකක් බලන්න බැහැ. එතකොට මේ ඔක්කොම වැඩ කරනවා කියලා මම කියනවනේ. ඔයගොල්ලෝ සල්ලි දාලා කන්ෆර්ම් කරාට පස්සේ ඔයගොල්ලන්ට පැකින් කරලා එවන්න කලින් ඕගොල්ලන්ට මේ වෙන බෝඩ් එකට පවර් දීලා ස්පීකර් එකක් දීලා පොඩි සින්දුවක් ප්ලේ කරලා වැඩ කරනවා කියලා පෙන්නනවා. එතකොට ඊට අමතරව PCB එකේ අපි පර්මනන්ට් එකකින් ඕගොල්ලන්ගේ ෆෝන් නම්බර් එකේ අවසාන ෆෝන් නම්බර් තුන ගහනවා චෙක් කරනකොට. එතකොට චෙක් කරලා ආපහු PCB එක මාරු කෙරුවා කියලා කියන්නත් බෑ. ඒ තරම් විශ්වාසයෙන් අපි වැඩේ කරලා දෙනවා. හරි ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වගේ වාසි ගොඩක් අපි ඔයගොල්ලන්ට හැම අවස්ථාවකම අරන් එනවා. ඉතින් ඒ වාසි ඔයගොල්ලෝ අත්විඳින්න අවශ්‍ය නම් අපේ YouTube channel එකේ වීඩියෝස් ටික බලන්න. ඒ වගේම ඉස්සරහට මොනවා හරි දෙයක් අඩුවට වැටුනහම මිලදී ගන්න අවශ්‍ය වුණාම ඔයගොල්ලන්ට අමුතුවෙන් හොය හොය ඉන්න ඕනේ නෑ. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගත්තා නම් ඔයගොල්ලන්ට වීඩියෝ එක අපි දාපු සැනින් ලැබෙනවා. ඉතින් මගේ යාළුවන්ට විශේෂයෙන් ඉල්ලන්න ඕනේ කලින් වීඩියෝ වල දාලා තිබුණු බෆර් සබ් ඕගොල්ලන්ට තාම මිලදී ගන්න පුළුවන්. ඒවත් වීඩියෝස් බලන්න අපේ සබ් තියෙනවා රුපියල් 2500 ඉඳන් බෆර් තියෙනවා 2000 ඒ 2500 ඉඳන් වගේ තියෙනවා. ඕගොල්ලන්ට ඇදහිය නොහැකි මිලකට තමයි ඒවා දෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඒ පරණ වීඩියෝස් බලන්න ඒ වගේ විස්තරේ තියෙනවා. ඉතින් මේ ඕගොල්ලන්ට කඩේකට ගිහිල්ලා කවදාවත් ගන්න හම්බෙන්නේ නෑ රුපියල් 2500කට වාහනයකට ගෙදරකට තියන්න පුළුවන් බෆර් එකක්. ඉතින් ඒවත් ඒ වගේ කෑෂ් ඔන් ඩෙලිවරි දාලා දෙන අයිටම්ස් තියෙනවා. මේ ඇම්ප් බෝඩ් නම් කෑෂ් ඔන් ඩෙලිවරි දාන්නේ නෑ. හරි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ රත්තරන් යාළුවෝ සියලුම දෙනාට. හරි..